අපිට අද දවල්ට පස්සේ බොන වතුර නැහැ. පාස් ගන්න නැහැ. ඒක ඇම්බියුලන්ස් උත් නැහැ. මගේ වාහනේ අර කැබ් එක ඩබල් කැබ් එකෙන් දෙන්නෙක් ආවර ෂෝල්ඩර් ඩිස්ලොකේෂන්. කකුල් දෙකම පණ නැතුව අර ස්ට්‍රෙචර් එකෙන් පයින් යනවා. කියන්නේ මේ ඔක්කොම අපි නෙවෙයි කරන්නේ උඩගෙන දෙවියෝ. හැමදෙනාටම තෙරුවන් සරණින් සුබ දවසක් වේවා කියා පළමුවෙන් ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද දවසේ අපි මේ රැඳී සිටින්නේ ඓතිහාසික රුහුණු කතරගම මහදේවාලයේ වාර්ෂික පෙරහැර මංගල්‍යයට සමගාමීව වාර්ෂිකව විශේෂයෙන්ම දමිළ ජනතාව මූලික වෙලා සිදු කරනු ලබන පාදයාත්‍රාවේ තවත් ඉතාමත්ම වටිනා සන්ධිස්ථානයක තමයි අපි අද මේ රැඳී සිටින්නේ. මේ ස්ථානය ලින් 3 හැටියටත් බොහෝ දෙනෙක්ගේ අතර ජනාදරයට පත් වෙලා තිබෙන බොහෝ දෙනෙක් අද දවසේ කාලය ගත කරන ස්ථානයක් බවට පත් වෙලා තිබෙනවා. විඩාව නිවා ගන්න ස්ථානයක් බවට පත් වෙලා තිබෙනවා. ඉතින් ඇත්තටම වාර්ෂිකව මේ ස්ථානයේ කරන සමාජ සත්කාර අතර ඉතාමත්ම වටිනා සමාජ සත්කාරයක් වෙන්නේ අපේ ඩොක්ටර් ලතාහරන් වෛද්‍යතුමාගේ මූලිකත්වයට සිදු කරන ලබන මේ කඳවුර මේ පාදයාත්‍රාවේ පැමිණෙන ජනතාව අතර ඉතාමත්ම ජනප්‍රිය ස්ථානයක් බවට පත් වෙලා තිබෙනවා. ඉතින් විශේෂයෙන්ම මෙහිදී අපේ වෛද්‍යතුමාගේ මූලිකත්වයේ යටතේ මේ සියලුම වැඩ කටයුතු මෙතන සංවිධානය වෙලා තිබෙනවා. ඉතාමත්ම ක්‍රමවත්ව ඉතාමත්ම සාර්ථකව. ඒ වගේම තමයි විවිධ අපහසුතාවයන් මැද ඒ හැම දෙයක්ම විඳ දරාගෙන අපේ වෛද්‍යතුමා වසර 14ක් වැනි දීර්ඝ කාලයක ඉඳලා මේ පාදයාත්‍රාවට ශක්තිය ලබා දෙමින් වැඩ කටයුතු කරනු ලබනවා. ඉතින් අද දිනේදී අපේ මේ සාකච්ඡාවට සම්බන්ධ වෙනවා අපේ වෛද්‍යතුමා, ඒ වගේම අපේ කතරගම ප්‍රාදේශ සභාවේ අපේ ගරු සභාපතිතුමා, ඒ වගේම අපේ ඓතිහාසික කිරිවිහෙර රාජමහා විහාරස්ථානයේ ගිහි බාරකරු හැටියට වැඩ කටයුතු කරන ලබන අපේ ශාසික බඹරන්න මැතිතුමා. ඉතින් අපි පළමුවෙන් දැනගන්න කැමති අපේ වෛද්‍යතුමාගෙන්, වෛද්‍යතුමනි මේ වෙන විට මේ ස්ථානයට කී දෙනෙක් විතර පැමිණලා තිබෙනවාද? ඒ වගේම මේ පැමිණිච්ච පිරිස අතර ඔබතුමාගෙන් විශේෂයෙන්ම වෛද්‍ය ප්‍රතිකාර ලබාගත්තු පිරිස කී දෙනෙක් පමණ සිටිනවද කියලා. ආයිබෝවන් හම්බෙන්නේ. අපි මේ 9 වෙනිදා මෙතන ආවේ. අවිල්ලා 10 වෙනිදා ගේට්ටුව ඇරියේ අර ඔකන්ද ඉඳලා ඊයේ අදයි අද වෙනකම් මෙතන කොහොමරි 12000ක් වගේ මේ පාදයාත්‍රායන් සාමිලා ගිහිල්ලා තියෙනවා. අපි සියදුනාටම මෙතන හර්බල් තේ දෙනවා. ඒත් එක්ක පොඩි බඩගිනියකට අපි මොන හරි කන්න දෙනවා. හේතුව අපි ගොල්ලෝ කලින් හිටියේ අර බොහොම දුෂ්කර ප්‍රදේශය. ඒ නිසා අපි ඒක අපි කලින් පයින් යනකොට අපි දැනලා තියෙනවා. ඒ නිසා අපි මේක කරන්නේ. ඒත් එක්ක මෙතන අපි කරන්නේ මේ අපිත් එක්ක එකතු වෙච්ච සුරක්ෂා කණ්ඩායමත් එක්ක අපි මෙතන අදිසි එමර්ජන්සි මෙඩිකල් රෙස්පොන්ස් කියලා මෙතන අපි කරන්නේ. මේක මෙඩිකල් කැම්ප් නෙවෙයි, අර සාමාන්‍ය ස්පිතාල වගේ නෙවෙයි. එහෙම බෙහෙත් දෙන්නේ නැහැ. මෙතන අදිසි ප්‍රකාර මොන හරි එමර්ජන්සි වැඩසටහනක් තමයි මෙතන කරන්නේ. අද අපිට ඇත්තටම කියන්න ඕන එක ලෙඩෙක් ආවා. එයාට ඇත්තටම නිමෝනියා වගේ. ඒකට මම විතර නෙවෙයි මෙතන ඉන්නවා අද ડોක්ටර්ස්ලා 6 දෙනෙක් ඉන්නේ. ඒ නිසා ඒක බලනකොට අපිට තේරුණා ඒ අම්මාට හුස්ම ගන්න අමාරුයි. අපි අර ගැජට්ස් තියනවා, අර මොනිටර්ස් තියනවා, ඒකම දාලා බැලුවා. එයාගේ ඔක්සිජන් ප්‍රමාණය ඇඟේ ඇතුලේ එනකත් ගොඩක් අඩුයි. 88ක් 90ක් ඒ වගේ තමයි තිබුණේ. අපි ඒක දුම ඇල්ලුවා. ඊට පස්සේ පොඩි පුළුවන් දන අපි මෙතන කරන්න පුළුවන් වැඩ ඔක්කොම කළා. ඊට පස්සේ අපිට තේරුණා මේක මේ සාමිය තියාගෙනත් හොඳ නැහැ. ඉදිරියට සාමි අර පයින් යනකත් හොඳ නැහැ කියලා. පාස් ගන්න නැහැ. ඒක ඇම්බියුලන්ස් උත් නැහැ. මගේ වාහනේ අර කැබ් එක ඩබල් කැබ් එකෙන් දාගෙන පුළුවන් දන අපිට තව ડોක්ටර් කෙනෙක්ට එක්ක කුමුක ඔයා යනකම් අපි අවලා තියෙනවා. එහා පැත්තේ අපි පණිවිඩයත් හමුදාත් එක්ක කතා කරලා කියලා තියෙනවා. එතන ඇම්බියුලන්ස් එකක් එයි. මම හිතන්නේ මෙතන බොහෝ දුරට ලඩාව දැන් ඉස්පිරිතාල අරන් ගියා කියලා. ඒ වගේ 10ක් වගේ කට්ටිය ආවා. ගොඩක් අර හතිය වැඩි වෙලා අපි ඒකට නෙබුලයිස් කළා. ඒක කරන්න පුළුවන් එමර්ජන්සි වැඩ ඔක්කොම කළා. දෙන්නෙක් ආවා ෂෝල්ඩර් ඩිස්ලොකේෂන්. ඒක අර මූට්ටුවේ මේකේ ජොයින්ට් එක ගැලවෙනවා. ඒ වෙලාවට හොඳ වෙලාවට මාතක අද අවිල හිටියේ
සර්ජිකල් වෝඩ් එකේ වැඩ කරන සීනියර් ડોක්ටර්ස්ලා ඒ වෙලාවටම මේ දෙකම අපි හැදුවා. හැදලා ඒ කරන්න පුළුවන් අර ෆස්ට් ඒඩ් එක අර තියෙන ට්‍රීට්මන්ට් ඔක්කොම අපි දීලා තියෙන ඇඩ්වයිස් දීලා යවලා තියෙනවා. දැනට එක්කෙනකින් මේ ජීවිතේ බේරලා තියෙනවා මේ වතාව. අනිත් එක ගොඩාක් අර 10ක් වගේ කට්ටියට අපි නෙබුලයිස් කරලා තියෙනවා. පොඩි ළමයිට දැන් ආවා ෆිට් එකක්. දෙයියෝන්ගේ වැඩ ඒ වෙලාවට අපිත් එක්ක හිටියේ පීඩියාට්‍රිෂන් කන්සල්ටන්ට් පීඩියාට්‍රිෂන් කෙනෙක්. ඒ වෙලාවට යාත් බැලුවා. බලලා ඒකත් දැන් අපි ඒ වැඩ මෙඩිකල් ට්‍රීට්මන්ට් එක අපි දීලා තියෙනවා. ඒ වගේ තව දවස් අපිට තියෙනවා 12ක් බලමු දෙයියෝ. දැන් මේ වෙනකොට මෙතෙන්ට කොච්චරක් විතර ප්‍රමාණයක් පැමිණ තියෙනවා? මම කිව්වේ 12000ක් විතර ඇවිත් තියෙනවා. අපේ වෛද්‍යතුමනි අද තිබෙන එකට ඔබතුමා මුලින් සඳහන් කළා. එෙහිදී අපි දැක්කා පුංචි දරුවෝ දැන් පසුගිය වසරේදීත් ඊට කලින් අවුරුදු වලත් අපි දැක්ක පුංචි දරුවෝ ඒ වගේම තවත් හරිම සංවේදී අපිට දැක්කට පස්සේ බබාලා හම්බ වෙන්න ඉන්න අම්මලා අපි දැක්ක මේ පාද චාරිකාවේ මේ පාද යාත්‍රාවේ ගමන් කරනවා. ඉතින් මම හිතන්නේ ඒ ඉතාමත්ම මේ දැන් කෙනෙක් නිකන් බරක් කරේ තියාගෙන යනවට වඩා අමාරුයි දරුවෙක්ගේ බරක් මේ Tamanගේ කුසේ තියාගෙන යන එක. මොකද ඔබතුමාට හිතන්නේ ඒ කරන කැපකිරීම ගැන? අමුදනේ එකම එකක් කියන්න පුළුවන්. ඒක අපේ වෛද්‍ය විද්‍යාවෙන් කියන්න බෑ. එච්චර විශ්වාසයි. විශ්වාසයි. ඊට වඩා දැකලා ඊයේ දැක්කා අර වීල් චෙයාර් එකෙන් වාඩි කරගෙන යාගේ ආබාතය ළමාව වඩා තියාගන්න වීල් චෙයාර් එකෙන් තාත්තා කෙනෙක් ඇදගෙන යනවා. කකුල් දෙකම පණ නැතුව අර ස්ට්‍රෙචර් එකෙන් පයින් යනවා. ඇස් පේන්නේ නැතුවත් යනවා. ඒ කියන්නේ අපි කියන්නේ අපේ ආගමින් කියන්නේ මේ පාද යාත්‍රා කියන්නේ කතරම දෙයියෝ ගිය පාර. ඒ නිසා ඒ පාර යනකොට මොන හරි ලැබෙනවා. හිතට හරි ඇඟට හරි මොන හරි ලැබෙන්නේ නැත්තම් මෙච්චර දුක් විඳිලා අර අම්මා අර ප්‍රෙග්නන්ට් අම්මා කෙනෙක් යනවා කෙනෙක් එච්චර භක්තියෙන්. ඒ නිසා මේක මමත් එහෙම ගියපු එක්කෙනෙක්. නිසා මට එනකොට දැනුණා මොනවද කරන්න ඕන කියලා. ඒ කියන්නේ මේ ඔක්කොම අපි නෙවෙයි කරන්නේ උඩගෙන දෙයියෝ. අනිවාර්යයෙන්. ඒ දැඩි විශ්වාසය නිසා තමයි ඇත්තටම නැත්තම් දරුවෙක් ලැබෙන්න ඉන්න අම්ම කෙනෙක් මේ වගේ වනාන්තරයක් මැද්දේ කිලෝමීටර 60-70ක් ගමන් කරනවා කියන එක සුළුපටු වැඩක් නෙවෙයි. ඒ විතරක් නෙමෙයි වනසතුන් ගහන කැලේක නිකන් සත්තු නැති කැලේක නෙමෙයි අලි කොටි වලස්සු කියන මේ දරුණු සත්තු ඉන්න වනයේක ඒ විදිහට ගමන් කරන්නේ. ඉතින් ඇත්තටම දැඩි විශ්වාසයක් තිබෙන නිසා කතරගම දෙවියන් පිළිබඳව අප්‍රමාණ විශ්වාසයක් ගොඩනැගෙන තියෙන නිසා තමයි මේ ජනතාව මෙච්චර කාලයක මේ වසරට වසර 2187ක් වෙනවා අපේ වෛද්‍යතුමනි මේ ඓතිහාසික රුහුණු කතරගම පෙරහැර මංගල්‍යයට. මොකද දුටුගැමුණු රජතුමා තමයි මේ පෙරහැර ආරම්භ කරන්නේ. කතරගම මහදේවාලය නිර්මාණය කරලා කතරගම දෙවියන්ට වැඩ සිටින ආරාධනා කරලා. මොකද මේ දුටුගැමුණු රජතුමන් යුද්ධයට යන්න කලින් අෂ්ටබල බෝධිරාජන් වහන්සේ ළඟට ගිහිල්ලා බාර වෙනවා මට මේ බෝධින් වහන්සේට අධිග්‍රහිත වෙලා ඉන්න දෙවියන්ගේ ආශිර්වාදය මට ලැබෙන්න ඕනේ රට එක්සේසත් කරන්න කියලා. ඒ ආශිර්වාදය ලැබිලා රට එක්සේසත් කළාට පස්සේ කතරගම දෙවියන්ට වැඩ සිටින රන්කොත් මාලිගාව හදලා දෙන්නේ ක්‍රිස්තු පූර්ව 161 දී දුටුගැමුණු රජතුමන් විසින්. ඉතින් එතකොට ඒ දේවාලය නිර්මාණය කළ දේවාලයට දුටුගැමුණු රජතුමන් රාජ නියෝගයක් අනුව මේ කටයුතු කරන්න පවරලා තිබෙනවා. රාජකාරි 505ක් රාජකාරි මණ්ඩලය 505ක් තියෙනවා. ඒක ඇතුල් කට්ටලේ පිට කට්ටලේ මෙහෙම බෙදලා ගොටු මහන කෙනා දක්වා රාජකාරි පත් කරලා තියෙනවා. 505ක්. එතකොට තේවාව ගහන කට්ටිය පණිවිඩ කරුවෙක් පවා ඉන්නවා. ඉතින් මේ හැම දෙයක්ම එකට එකතු වෙලා තමයි එදා කාලේ දුටුගැමුණු රජතුමන් මේ කාර්යය ආරම්භ කළේ. ඉතින් ඒ නිසා වසර 2187ක ඉඳලා ඈත අතීතයක ඉඳලා යන මේ ගමනක් තමයි මේ පාද යාත්‍රාව කියලා කියන්නේ. මම හිතන්නේ අපේ මේ ශ්‍රී ලංකාවේ තිබෙන පෙරහැරවල් අතර කිසිම පෙරහැරක මේ වගේ චාරිත්‍රයක් ඉෂ්ට වෙන්නේ නැහැ. දළදා පෙරහැර ගත්තත් විවිධ කාල පරිච්ඡේදවලදී
විවිධ රජවරුන්ගේ යටතේ විවිධ ආපු කරදර බාධක හින්දා ඒ දළදා පෙරහැරත් නතර කරලා තියෙනවා. නමුත් ඓතිහාසික රුහුණු කතරගම මහදේවාලයේ පෙරහැර මොනම බාධකාවක් එකම දවසක්වත් පෙරහැර නතර කළා නැහැ. අපි දන්න ඉතිහාසය අනුව තියෙන්නේ LTT යුද්ධ සමය. ඒ කාලේ මේ පාරෙන් එනවයි කියන එක ලේසි වැඩක් නෙවෙයිනේ. ඉතින් නමුත් ඒ බිහිසුණු ගමන එදා ඒ මිනිස්සු ආවා. එදා විවිධ බාධක මැද්දේ අපේ ගෞරවනීය හාමුදුරන් වහන්සේලාගේ අනුශාසකත්වය යටතේ ඒ වගේම දේවාලේ හිටපු නිලමේවරුන්ගේ මඟ පෙන්වීම යටතේ කප් මහත්තුරුන්ගේ කැපකිරීමෙන් ඒ කාල පරිච්ඡේදවලදී පවා පෙරහැර නතර නොකර පෙරහැර පැවැත්වුවා. ඒ නිසා මේ පෙරහැරට ඉතාමත්ම වටිනා ඉතිහාසයක් තියෙනවා වගේම ඉතාමත්ම වටිනාකමක් ලැබිලා තියෙනවා. මොකද අවිච්ඡින්නව ඒක නොකඩවා පැවතිච්ච පෙරහැරක් හැටියට. ඒ නිසා වසර 2187ක් කතරගම දෙවියන් වෙනුවෙන් පවත්වපු පෙරහැර මංගල්‍යයකට තමයි අපි මේ සූදානම් වෙන්නේ. ඒ නිසා අපේ වෛද්‍යතුමා ඇත්තටම අපි අගය කරන්න ඕනේ. එතුමා මේ කාල පරිච්ඡේදය තුළදී මේ කරන කැපකිරීම නැත්තම් සමහරක් විට මේ ස්ථානයට පැමිණෙන සමහරක් අයගේ ජීවිත මෙලොවින් සමුවරගෙන ගිහිල්ලා. දැන් පසුගිය වසරේදීත් මම හිතන 4-5 දෙනෙක්ගේ ජීවිත එතුමා බේරලා දුන්නා. ඊට කලින් අවුරුදු වලත් ඒ වගේ. ඉතින් මේ අවුරුද්දෙත් දැන් වෙනකොටත් එක්කෙනෙක්ගේ ජීවිත බේරගෙන තියෙනවා. තවත් අයට ප්‍රතිකාර කරලා තිබෙනවා. අඩු පහසුකම් යටතේ. ඉතින් ඇත්තටම මීට වසර කිහිපයකට කලින් මේ අවස්ථාවට ලැබිච්ච ගිලන් රථය පවා මේ ගමන එතුමානන්ට ලැබිලා නැහැ. ඉතින් ඒ කෙසේ වෙතත් එතුමානන්ගේ පෞද්ගලික වාහනෙන් මේ ලෙඩ්ඩු මෙතන ඉඳලා ඒ අවශ්‍ය ප්‍රදේශවලට යොමු කරලා ජීවිත බේරා දෙන්න කටයුතු කරලා තිබෙනවා. ඒ වගේම තවත් වෛද්‍යවරු පිරිසක් මෙතුමානන් සමග එකතු වෙලා කටයුතු කරනවා. ඉතින් ඇත්ත වශයෙන්ම අපි මේ අවස්ථාවේ ආශිර්වාද කරනවා. මොකද අපි මම ගිය වසරේදීත් මේ ස්ථානයට ඇවිල්ලා මෙතුමාත් එක්ක සාකච්ඡා කරලා මේ වගේ වැඩසටහනක් අපි කළා. ඉතින් එහිදී අපි දැක්කා මෙතෙන්ට අවශ්‍ය කරන්නේ මොනවද කියලා. ඒ නිසා තමයි අපි අද අපේ සභාපතිතුමා, අපේ ගිහි බාරකාරතුමා, අපේ ජිප්රත සංගමේ, අපේ මාධ්‍ය ඒකකේ මේ අපි හැමෝම එකතු වෙලා මේ බඩු බාහිර ආදී අත්‍යවශ්‍ය කරන දේවල් මෙතන තියෙන වතුර තියෙනවා, තැඹිලි තියෙනවා, කොඹඩු තියෙනවා, පළතුරු තියෙනවා, බිස්කට් වර්ග තියෙනවා. මේවා අපි ඔක්කොම අරගෙන ආවේ අපි මෙතුමානන්ට ලබා දෙන ශක්තියක් හැටියට. ඉතින් අපි මීට වඩා අපේ කතාව දිග්ගස්සන්න බලාපොරොත්තු වෙන්නේ ඔබතුමාටත් රාජකාරී බොහොම අධිකයි. ඉතින් අපි ප්‍රාර්ථනා කරනවා ඇත්ත වශයෙන්ම ඔබතුමා කරන මේ කාර්යය ඉතාමත්ම සාර්ථකව තවත් ඉදිරියට දින 12ක පමණ කාලයක් මේ කටයුත්ත නියැලෙන්න තිබෙනවා. ඉතින් ඒ අතරතුරේදී කිසිම කරදරයක් බාධකයක් නැතුව මේ කටයුතු බොහොමත්ම සාර්ථකව සිද්ධ කරගන්න ඔබතුමන්ට ශක්තිය ධෛර්යය ලැබෙන්නේ කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම මේ ඉන්න කිසිම පාදයාත්‍රාවේ පැමිණෙන කිසිම බැතිමතුෙකුට අඩුම තරමේ හෙම්බිරිස්සාවක්වත් හැදෙන්නේ නැතුව ඉන්න ශක්තිය වයසලා උදා වෙන්නේ කියලා ප්‍රාර්ථනා කරනවා. කතරගම දෙවියන්ගේ ආශිර්වාදය හැමෝටම යොමු වෙන්නේ කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද දවසේ අපේ කිරිවිහෙර මාධ්‍ය ඒකකයේ අපේ කතරගම ජිප්රත සංගමයේ, ත්‍රිවිධ සංගමයේ ආදී වෙළඳ සංගමයේ මේ අපි හැමෝම එකතු වෙලා අද ආවේ මේ කාර්ය අපි දෑසින් දැක බලාගෙන මේ දේවල් වලට අපිට පුළුවන් ආකාරයෙන් ශක්තිය ලබා දෙන නිසා ඒ අය ඇතුළු පැමිණි හැම දෙනාටමත් මෙතෙන්ට පැමිණි සියලු මේ සම්බන්ධ වුණා වූ සියලු දෙනාටමත් අපි වෛද්‍යතුමා ඇතුළු හැම දෙනාටමත් අපි ආශිර්වාද කරනවා. උතුම් කතරගම දෙවිඳුන් මහසින් දෙවිඳුන් සියලු දිව්‍ය රාජන් වහන්සේලාගේ ආශිර්වාදයෙන් සිතක් ශාන්තියක් යහපතක්ම වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඔව් ඒත් එක්ක හැමදෙන එකම එකක් කියන්න ඕන. අද දෙයියෝගේ මං කියවනේ මේ වෙලාවට දෙයියෝ ඉන්නවා කියලා. අද ඔබතුමාලත් දැකලා ඇති ගොඩාක් පිරිසක් 12000ක් වගේ සාමිලා ගියා. අපිට අද දවල්ට පස්සේ බොන වතුර නැහැ. අපිට ලැබෙන්නේ. ඒක තමයි කියන්නේ දෙයියෝන්ගේ වැඩ. ඒ වගේ ඇත්තටම ස්තුතියි. අපි කරනවා පින් වැඩ. ඕගොල්ලෝ අපිට